අල්ලපන් අල්ලපන්. කොල්ලට සොරි වෙනවා. You cricket ගහන කොල්ලෙක් මට නම් පේන්න බෑ. ආ ආ මේ අපිට බැන්නට කමක් නෑ. ක්‍රිකට් වලට බයින්න එපා. ක්‍රිකට් තියෙන්නේ මෙතන ඇතුලේ. පපුව ඇතුලේ ඔතන හරි නගින්න ඕන ඔය ගෑණියෙක්. ඕක තමයි කියන්නේ. ක්‍රිකට් ගහන උන් ආදරේ ගන්න දන්නේ නැති මොට්ට පාලයෝ. නංගි ක්‍රිකටුයි ලව් සීනුයි අතර තියෙන සරල සම්බන්ධය මං ඔයාට දැන් පැහැදිලි කරන්නම්. කට කනේ තියන් අහන් ඉන්න ඕනේ හරි. ආදරේ කරනකොට අයියේ අද ගෙදර කවුරුත් නෑ. කියන්නේ ෆුල් ටොස්. හයේ හතරේ වගේ ගැහුවා හැකි. එතකොට හෙට නම් දවසම ක්ලාස්. කැමති නම් මීට් වෙමු කියන්නේ ෆ්‍රී හිට්. හැරෙන හැරෙන අතට පැන පැන නෙළුව හැකි. චීයා. අද නම් ගෙදර කට්ටිය ඉන්නවා. ඔයා එන්න එපා කියන්නේ බවුන්සර්. ගොඩක් අය මේවා නිදැල්ලේ යවනවා. එතකොට බවුන්සර් වලට ගහන අය නැද්ද? ඉන්නවා. උන් තමයි රෑට රෑට කොටු පනින්නේ. එතකොට මගේ මුළු ලෝකෙම ඔයයි දෙයියෝ කියන්නේ good length ball. ඒ වගේ ආරක්ෂාකාරී වෙන්න ඕන. විකට් එක අත ළඟ. එතකොට මහන්සි වෙන්නේ නැතුව ලකුණු ගන්න පුළුවන් බෝල් නැද්ද? තියෙනවා. වයිඩ් බෝල්. බලලා ඩිලීට් කරන්න පැටියෝ කියන්නේ ඒවා. ගහන්න ඕනේ නෑ ලකුණු හම්බ වෙනවා. මොකද්ද එතකොට අවදානම්ම බෝලේ? යෝකර්. ඒ මොනවද? මේ මාසේ තාම හැදුන්නේ නෑ නේ අයියේ කියන්නේ යෝකර්. කොල්ලෝ කොර වෙලා යන්නේ.